මේ බණේ මොක නෑ වුවත් කමක් නෑ, මේ ටික අහගන්න. අනෙකා පෙලන්න එපා. අනෙකා අපහසුතාවයට පත් කරන්න එපා. අනෙකා රවට්ටන්න එපා පින්නතුනි කවදාවත්. අනෙකට වංචා කරන්න එපා. අනෙකා පහත් කරන්න එපා. ඇයි ඒ? මිනිස් වෙලා ඉපදුනාම රැකගන්න ඕන විශිෂ්ට ගුණ ධර්ම තමයි. අර බුදුහාමුදුරුවෝ උගන්වන්නේ ගාරවෝච නිවාතෝච. අනෙකට ගරු කරන්න පුරුදු වෙන්න. අනෙකට වැරදෙන්න පුළුවන්. අනෙකට බැරි වෙන්න පුළුවන්. අනෙකට අමතක වෙන්න පුළුවන්, අතපසු වෙන්න පුළුවන්. පින්නතුනි කේන්ති නම් ගන්න එපා. ඔය ජීවිතේ කවදා හරි කේන්ති ගත්තා නම් කේන්ති ගත්තේ කවුරු හින්දාද? දැන් මොකටද අනුන් හින්දා කේන්ති ගන්නෙ??